සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. තාත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවද. මේක මේ ගොඩක් කට්ටියට තියෙන මේ දවස්වල තියෙන ලොකු ප්‍රශ්නයක්. ගොඩක් කට්ටිය කතා කරලා මැසේජ් කරලා අහනවා මේ මේකට විසඳුමක්. ඉතින් මම හිතුවා ඕවරෝල් අයිඩියා එකක් ගන්න හැමෝටම පොඩි වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙන්නේ තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, bell icon එක click කරන්න, notification ලබා ගන්න. ඒ වගේම ඔයාලට මොන හරි අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එක බලලා හොඳයි කියලා හිතුණොත් ලයික් එකක් දාන්න. හරි. අද මම මොකක්ද ගැනද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ? අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා වගේ ඉංග්‍රීසි එක්සෑම් එකේ listening improve කරගන්න මොකක්ද අපිට කරන්න පුළුවන් කියලා. මොකද ගොඩක් කට්ටිය struggle කරන categories දෙක තමයි listening සහ reading කියලා කියන්නේ. ගොඩක් කට්ටිය කියනවා මට speaking writing දෙකම okay දෙකම කරගන්න පුළුවන්. ඒ වුණාට listening reading දෙකත් එක තමයි ගොඩක් struggle කරන්නේ කියලා. ඉතින් ඒ නිසා මම හිතුවා පොඩ්ඩක් ඒව ගැන පොඩි overview එකක් දුන්නොත් හොඳයි කියලා. අද ඒ නිසා මේ වීඩියෝ එකෙන් අපි listening skills improve කරගන්න කොහොමද කියලා කතා කරමු. මෙතනදී මුලින්ම කියන්න ඕනේ ගොඩක් කට්ටිය කියනවා මම මෙන්න මේ practice papers සමහර past papers මෙන්න මෙච්චර පාරක් කරා මේ එක paper එකක් මෙච්චර පාරක් කරා ඒ වුණාට මට තියෙන මෙන්න මේ වගේ score එකක් තාම ඕන කරන score එකට යන්න බැරි වෙලා තියෙන්නේ 27 28 මට්ටමේ ඉන්නේ යන්න ඒ වගේ ගොඩක් කට්ටියකින් complaints එනවා. මුලින්ම කියන්න ඕනේ මේ IELTS OET කියලා කියන්නේ past papers මත පදනම් වෙච්ච exam එකක් නෙවෙයි. ඒ නිසා ඔයා එකම paper එක කී පාරක් කරත් වැඩක් නැහැ. ඔයා එතකොට එක paper එක දෙපාර තුන් පාර කරනවා කියලා කියන්නේ දෙපාරක් වගේ එකමක් නැහැ කියමුකෝ. ඔයාලා papers හොයාගන්නම නැත්තම් තුන් පාරක් වගේ කරනවා හතර පාරක් වගේ කරනවා කියලා කියන්නේ එකම paper එක ඒක ගොඩක්ම effectiveness එක අඩුයි. හරිම අඩුයි effectiveness එක. මොකද ඔයා එකම paper එක කරනකොට ඒතකොට ඔයා memory එකෙන් තමයි මේ paper එක කරන්නේ. ඒ නිසා ඒක තේරුමක් නැති වැඩක්. පුළුවන් තරම් model papers හොයාගෙන අලුත් papers හොයාගෙන recommended site වලින් ඒව හොයාගෙන කරන්න බලන්න. හරි. මෙතනදී මම මේ listening practice එක listening skills improve කරගන්න strategies එක කතා කරනකොට මුලින්ම මම කතා කරන්නේ prediction කියන ability එක කොහොමද IELTS හරි OET හරි වගේ listening ability එක develop කරගන්නවා යොදා ගන්න ඕනේ කියලා. මොකක්ද මේ prediction කියලා කියන්නේ? prediction කියලා කියන්නේ අපි කියනවා උපකල්පනය. එහෙම නැත්නම් අනුමානය. අපි සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේ අපේ native language එකෙන් කතා කරනකොට ගොඩක් වෙලාවට මේ අනුමාන කිරීම උපකල්පනය කිරීම කරනවානේ. හිතන්නකෝ දැන් නිවුස් වලට කියන දාලානිපාත වර්ෂා කියලා. ඒක කියනකොටම අපේ ඔළුවට එන දේ තමයි ආශිවර කරනවා කොහේ හරි ගංගා වතුරක් වෙන්නේ නැති. අන්න ඒක තමයි prediction ability එක කියලා කියන්නේ. ඔන්න ඕක ඔයාගේ listening ability එක develop කරගන්න යොදා ගන්න එක තමයි කරන්න ඕනේ. කොහොමද මේක කරන්නේ? හරි. දැන් ඔයා exam එකේදී ඔයාගේ exam එකේදී හරි ඔයා practice කරනකොට හරි audio එක අහන්න කලින් ඔයා ප්‍රශ්න ටික කියවනවානේ. අන්න එතනදී ඔයාට ඒක උපයෝගී කරගන්න පුළුවන්. ඔයාට ප්‍රශ්න ටික කියවනකොට දැන් උදාහරණයක් විදිහට OET exam එකේදී හිතන්නකො මොකක් හරි signs and symptoms කියලා මොකක් හරි ප්‍රශ්නයක් අහලා තියෙනවා. එතකොට ඔයාගේ ඒ වෙලාවම ඔළුවට එන්නේ මොකක්ද? ඔයාගේ ඔළුවට එන්නේ හරි මොකක් හරි signs and symptoms මොනවා හරි රෝග ලක්ෂණයක් ගැන තමයි මෙතනදී අහන්නේ. එතකොට මේක මෙන්න මේ විදිහ එකක් වෙන්න පුළුවන් කියලා. ඔයාට රෝග ලක්ෂණය උපකල්පනය කරන්න බෑ. හැබැයි ඔයා දන්නවා අහන්න රෝග ලක්ෂණයක් ගැන කියලා. එතකොට ඔයා දන්නවා උත්තරේ ලේසියෙන් හොයාගන්න පුළුවන් ඔඩියෝ එක අහගෙන යනකොට ඔයාට ඇහෙනකොට හිතන්න ඇබ්ඩොමිනල් පේන් එහෙම නැත්නම් වොමිටිං. ඒක සයින්ස් ඇන්ඩ් සිම්ප්ටම්ස් කියලා නර්සස්ලා හැමෝම දන්නවනේ. එතකොට ඔයා දන්නවා මෙන්න මේක තමයි උත්තරේ කියලා. අන්න ඒ විදිහට ඔයාට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන්. ප්‍රෙඩික්ට් කරලා ඔයාට හරි පහසුවෙන් උත්තරේ හොයාගන්න පුළුවන් ඔඩියෝ එක ප්ලේ වෙනකොට. එතකොට කොහොමද අපි මේ ability එක develop කරගන්නේ? prediction ability එක අපි කොහොමද මේක develop කරගන්නේ කියලා බලමු. මෙතනදී මේක මේ හරිම ලේසි කරන්න. එච්චර ලොකු අමාරු දෙයක් නෙවෙයි. මෙතනදී කරන්න ඕනේ දැන් ඔයා අදාළවට දීලා තියෙන topic එක කියවනවානේ. ගොඩක් වෙලාවට topic එක කියවනකොට දැන් අපිට මට OET තමයි උදාහරණයට ගන්න ලේසිම. මේ topic එක කියවනකොට myocardial infarction කියලා topic එකක් දීලා තිබ්බොත් අපි දන්නවා මේ topic එක යටතේ මොනවද එන්න පුළුවන් කියලා. ටක් ගාලා අපි ඔළුවට එනවා. එතකොට හරිම ලේසි audio එක අහනකොට අපේ ප්‍රශ්න වලට උත්තර ටික හොයාගෙන යන්න. අන්න ඒ වගේ දීලා තියෙන topic එක ගැන දාලා idea එකක් අපි ඔළුවට ආවොත් එහෙම එතනින් එහාට අපිට ඉතුරු ටික කරගන්න ගොඩක්ම පහසු වෙනවා. ඊට පස්සේ අර මම කිව්වා වගේ ඒ දීලා තියෙන ප්‍රශ්න අදාළ ප්‍රශ්න කියලා ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් මොන වගේ උත්තරයක්ද මේ ප්‍රශ්නෙට එන්න ඕන කියලා ඒකත් ප්‍රෙඩික්ට් කරන්න පුළුවන්. ඔයාට මේ ප්‍රෙඩික්ෂන් ඇබිලිටි එක ඩෙවලොප් කරගන්න හොඳ වෙබ්සයිට් දෙකක් මම සජෙස්ට් කරන්නම්. ගිහිල්ලා බලන්න ඔයාට හොඳයි කියලා හිතුණොත් ඔයාට ඒකේ ප්‍රැක්ටිස් ටෙස්ට් තියෙනවා. එතකොට ඒක අහලා බලලා ඔයාට ඒකෙන් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. පළවෙනි එක තමයි TED site කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. TED site TED site TED site. ඊට පස්සේ බ්‍රිටිෂ් කවුන්සිල් එකේ වෙබ්සයිට් එකක් තියෙනවා listen and watch කියලා. ඒකත් ගිහිල්ලා බලන්න. ඔය වෙබ්සයිට් එක ගිහින් බලන්න. එතකොට ඔයාලට ඒකේ තියෙන ඔඩියෝස් අහලා
ඒකේ තියෙන ප්‍රශ්න වලට උත්තර දීලා ඔයාගේ prediction ability එක develop කරගන්න ඒක ලොකු උදව්වක් වෙයි. ඊට පස්සේ දෙවෙනි එක synonyms and paraphrasing. මොකක්ද මේ synonyms and paraphrasing සහ මේක කොහොමද listening skills develop කරගන්න අපිට උදව් වෙන්නේ. මෙතනදී කියන්න ඕනේ මේක listening skills වලට විතරක් නෙමෙයි overall exam එකේදී මට reading වලදී පවා මේක මාරම වැදගත් වෙනවා මේ synonyms කියන එක. ඒ කියන්නේ මෙතනදී ඔයාගේ overall vocabulary එක හොඳ වෙන්න ඕනේ. හොඳ vocab එකක් තියෙන්න ඕනේ. මේ මොකද දැන් සමහර වෙලාවට ප්‍රශ්නෙක අපි keyword එකක් කියලා එකක් තියෙනවානේ. ඒ keyword එකට අදාළ ඒ keyword එකම ඔයාලට audio එකේ එහෙම නැත්නම් ඔයා reading එකක් කරනවා නම් ඒ අදාළ paragraph එකේ keyword එකම නැහැ. ඒකේ synonym එකක් තමයි ඔයාගේ audio එකේ තියෙන්නේ. එතකොට ඔයා දැනගෙන ඉන්න ඕනේ ඔයා දැන් ප්‍රශ්න කියලා audio එක අහනකොට මෙන්න මේ keyword එකේ synonym එක ඔයාට ඇහෙනකොට දැනගන්න ඕනේ හා මේක තමයි එහෙනම් මෙතන තියෙන මේක තමයි ප්‍රශ්නෙට උත්තරය එන්නේ කියලා. ඒතකොට ඔයා synonym එක දන්නවනම් ඔයාට හරියම ලේසියෙන් ප්‍රශ්නේ උත්තරය හොයාගන්න පුළුවන්. paraphrasing වලදීත් එහෙමයි. මෙතනදී වාක්‍ය ඛණ්ඩයක් තියෙනවා. ඒකට සමාන වාක්‍ය ඛණ්ඩයක් තමයි එතකොට audio එකේදී ඒ වාක්‍ය ඛණ්ඩෙම අහන්න හම්බෙන්නේ නැහැ. සමාන වාක්‍ය ඛණ්ඩයක් තමයි ඔයාට audio එකෙන් අහන්න හම්බෙන්නේ. එතකොට ඔයා දැනගන්න ඕනේ මේක තමයි අර කියන්නේ. ඒකේ තේරුම තමයි මේ ප්‍රශ්නෙට දීලා තියෙනවා. ඒතකොට මේක තමයි උත්තර වෙන්න ඕනේ කියලා ඔයාට හරි පහසුවෙන් ඒක උත්තරේ හොයාගන්න පුළුවන්. ඔයා synonyms and paraphrasing දන්නවනම් මෙතනදී මම ඔයාගේ vocabulary එක ගොඩක් හොඳ වෙන්න ඕනේ. මෙතනදී ඔයාට මේ synonyms paraphrasing skills develop කරගන්න ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි ඔයා short audios අහන්න. short audios අහනකොට ඊට පස්සේ එතන පොඩි පොඩි sentences අරගෙන පොඩි පොඩි phrases අරගෙන ඒවා paraphrase කරන්න try කරන්න. මුලින් ටිකක් අමාරුයි. පස්සේ ඔයාලට ටිකක් හුරු වෙනකොට ඔයාලට පහසුවෙන් කරගන්න පුළුවන් මේ paraphrase කරන්න try කරන්න. එතකොට ඔයා දන්නවා ඔයාලට ඒක පුරුදු වුණාම ඔයාගේ vocabulary එක develop වුණාම ඔයාලට හරි පහසුවෙන් ඉතුරු ටික කරගන්න පුළුවන්. ඊළඟට කතා කරන්නේ connected speech. මේක ගොඩක්ම මේ accent එකත් එක්ක යන එකක්. මොකද මේ දැන් අපි Asiansලා විදිහට අපේ accent එක වෙනස්. අපි වචන pronounce කරන විදිහ, වාක්‍ය pronounce කරන විදිහ, අපි කතා කරන විදිහ overall ගත්තාම හරිම වෙනස්. ඒ වගේම තමයි native speaker කෙනෙක්. native speakersලා දැන් British accent එක වෙනස්, American accent එකට වඩා. අන්න ඒ විදිහට ඒගොල්ලෝ pronounce කරන විදිහ හරිම වෙනස්. දැන් ගොඩක් British accent එක ගත්තොත් එහෙම මේගොල්ලෝ ගොඩක්ම connected speech තමයි යන්නේ. එතකොට අපිට පුළුවන් වෙන්න ඕනේ දැන් තමන් audio එක අහනකොට මේ මොකක්ද කියන්නේ කියලා තමයි තේරුම් ගන්න. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි කියනවා I have to go to shop කියලා. එතකොට ඇහෙන ඕන කෙනෙක් දන්නවා අපි මොකක්ද කියන්නේ I have to go to shop. හැබැයි native speaker කෙනෙක් ඔක ඔය විදිහට නෙමෙයි කියන්නේ. native speaker කෙනෙක් මෙන්න මේ විදිහට තමයි කියන්නේ I have to go to the shop. I have to go to shop. එතකොට අපිට සමහර වෙලාවට තේරෙන්නේ නැහැ මට native speaker කෙනෙක් විදිහට කතා කරන්න බෑ. ඒකට මේ ඒගොල්ලෝ කතා කරන විදිහ මීටර හරිම fast. ඒගොල්ලෝ හරිම fast විදිහට තමයි කතා කරන්නේ I have to go to shop. දැන් අපිට එතකොට එතනදී වෙලාවට තේරෙන්නේ නැහැ මොකද්ද මේ කියන්නේ කියලා දෙපාරක් තුන් පාරක් අහන්න වෙනවා. අන්න ඒ හින්දා එක්සෑම් එකට කලින් පොඩ්කාස්ට් අහන්න කියලා මම කලින් වීඩියෝ එකක් කියලා තියෙනවා. හැමෝටමත් මම කියනවා පුළුවන් තරම් පොඩ්කාස්ට් අහන්න. අහලා ඉවර වෙලා ඔයාට ඒ ඇක්සන්ට් එක කනට හුරු කරගන්න කියලා. ඇක්සන්ට් එක කනට හුරු නැත්නම් ඔයාට එක්සෑම් එකට ගිහිල්ලා ඔයාගේ පොයින්ට්ස් මිස් වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. මොකද ඔයාට ඒ ඇක්සන්ට් එක හරිම අලුත් නම් ඔයා ඒකට පුරුදු නැත්නම් ඔයාට උත්තරේ හොයාගන්න ගොඩක් ස්ට්‍රගල් කරන්න වෙනවා. මෙතනදී පොඩ්කාස්ට් තමයි තියෙන හොඳම ඔප්ෂන් එක. එතකොට පොඩ්කාස්ට් එකේ දැන් ඔයා අහගෙන යනකොට හිතන්න ඔයාලට මොකක් හරි කොටසක් තේරුන්නේ නැහැ කියලා. එතකොට එතනින් වීඩියෝ එක පෝස් කරලා ආපහු පස්සට ගිහිල්ලා ඔයාලට තේරුන්නේ නැත්නම් නම් ආපහු ඒක වීඩියෝ එක රීප්ලේ කරන්න. රීප්ලේ කරලා try කරන්න මොකක්ද කියන්නේ කියලා තේරුම් ගන්න. එක පාරක් දෙපාරක් අහලා තේරුම් නැත්නම් ආයෙ පාරක් ගිහින් ගන්න. මොකද ඒක ස්කිප් කරලා යනවා කියලා කියන්නේ ඔයාලා තේරුම් ගන්න නැහැ කවදාවත් එතන මොකක්ද තියෙන්නේ කියලා. එතකොට මේ ඒ විදිහට ප්‍රැක්ටිස් කරොත් එක්සෑම් එකට ගියාම ඒක ඔයාලට ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් විදිහට හිටිනවා. මොකද ඔයාලට කනට ඒ දේවල් හුරු නැති වෙනවා. ඒ නිසා මුලින් පටන් ගන්නකොට ඔයාලට ඒක ටිකක් කරදරයි වගේ ටිකක් අවුල් වගේ හිතේ. ඒ වුණාට ඔයා ටිකක් ප්‍රැක්ටිස් කරගෙන යනකොට ඒ විදිහට ප්‍රැක්ටිස් කරනකොට ඒක ඔයාලට තේරෙන්නේ නැත්නම් එකකින් පෝස් කරලා ඔයා ආපහු කියලා රීප්ලේ කරලා අහනකොට ඔයාලට තේරෙනවා ඒක හරිම ඉෆෙක්ටිව් කියලා. ඔයාලට හරිම පහසුවෙන් ඊට පස්සේ ඒගොල්ලෝ මොකක්ද කියන්නේ කියලා අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ note taking ability එක. මෙතනදී spellings දැන් ගොඩක් listening English exam එකේදී spellings බලනවානේ. අන්න ඒකට ගොඩක් වැදගත් මේ note taking කියන point එක. මෙතනදී දැන් හිතන්නකෝ ඔයා මොකක් හරි lecture එකකට සහභාගී වුණාම lecturer ඉන්නේ නැහැනේ ඔයා ඒ note එක ලියා ගන්නකම් lecturer lecture එක කරගෙන යනවා. අපි අපිට ඕන notes point out කරලා ලියා ගන්නවා. හැබැයි අපිට ඒක එයා කියන විදිහටම ලියා ගන්න වෙලාව හිටින්නේ නැහැ. අපි කරන්නේ notes point out කරගෙන ඊට පස්සේ ආපහු ගෙදර ගියාට පස්සේ අදාළ note එක අපිට ඕන විදිහට හදා ගන්නවා. මෙන්න මේක තමයි මෙතනදී ගන්න ඕනේ strategy එක. මෙතනදී
ඔයාට පුළුවන් ඉන්ටර්නෙට් එකේ තියෙන ලෙක්චර්ස් වල තරම් අන්නේ ලෙක්චර්ස් මොන හරි ලෙක්චර් එකක් අහලා ඉවරලා ඒක අහන ගමන් ඔයාට අර විදිහට ෂෝට් නෝට් එකක් විදිහට නෝට් එකක් පොයින්ට් අවුට් කර ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා බලන්න ලෙක්චර් එක ඉවරනාට පස්සේ ඔයාට ඒකේ තිබ්බේ නෝට්ස් තේරෙනවද සහ ඔයාට ඒකේ නිවැරදි ස්පෙලිංස් කරෙක්ට් ස්පෙලිංස් එක්කලා ඔයාට ඒක කන්වර්ට් කරගන්න පුළුවන්ද කියලා. එතනදී ගොඩක් ඔයාගේ ස්පෙලිංස් මිස්ටේක් හදාගන්න ඔයාට ඒක ගොඩක් උපකාරී වෙයි. අනිත් වැදගත්ම පොයින්ට් එක තමයි ඔයා ඇක්ටිව් ලිස්නර් කෙනෙක්ද පැසිව් ලිස්නර් කෙනෙක්ද කියන එක. මොකක්ද මේ ඇක්ටිව් ලිස්නින් and පැසිව් ලිස්නින් කියලා කියන්නේ? අපි මුලින්ම පැසිව් ලිස්නින් ගැන කතා කරමු. පැසිව් ලිස්නින් කියලා කියන්නේ හිතන්නකෝ ඔයා මොකක් හරි පොඩ්කාස්ට් එකක් අහනවා. දැන් මමත් කියනවනේ ගොඩක් කට්ටියට පොඩ්කාස්ට් අහන්න ඔයාගේ ලිස්නින් ස්කිල්ස් ඩෙවලොප් කරගන්න තියෙන හොඳම chance එකක් පොඩ්කාස්ට් අහන්න කියලා. ඔයා දැන් බස් එකේ යනකොට නැත්තම් ෆ්‍රී වෙලාවක පොඩ්කාස්ට් එකක් අහනවා. පොඩ්කාස්ට් එක අහා ඉන්න ගමන් වෙන වෙන දේවල් ගැන කල්පනා කරනවා. දැනට මොනවද උයන්නේ? බබාලා ඉස්කෝලෙන් ගන්න යන්නේ කීයටද? ඔය වගේ දහකුත් ඒවා ගැන කල්පනා කරලා පොඩ්කාස්ට් එකක් අහනවා. අහනකොටත් කියනවා පොඩ්කාස්ට් මම අහනවා. පොඩ්කාස්ට් අහනවා නේ කොච්චර ඇහුවත් වැඩක් නැහැ. මගේ listening abilities develop වෙන්නේ නැහැ කියලා. මූලිකම හේතුව ඔයා active listener කෙනෙක් නෙමෙයි. ඔයා passive listener කෙනෙක්. මොකද ඔයා පොඩ්කාස්ට් එක අහනවා. එච්චරයි. අහනවා විතරයි. ඒකේ තිබුණේ මොනවද සමහරවිට තේරෙන්නේ නැහැ පොඩ්කාස්ට් එකේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් අහනවා. හැබැයි ඔයා ඇක්ටිව් ලිස්නර් කෙනෙක් නම් මේ තමයි පැසිව් ලිස්නින් එකේදී වෙන්නේ. ඔයා ඇක්ටිව් ලිස්නර් කෙනෙක් නම් ඔයා ඔඩියෝ එක පටන් ගන්න කලින් ඔයා ටාස්ක් එකක් තමන්ටම දෙන්න ඕනේ. මම ඔඩියෝ එක කරනකොට මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරනවා කියලා. හිතන්නකෝ දැන් ඔයා ටාස්ක් එක විදිහට දෙනවා ඔඩියෝ එකේ තියෙන ඕවරෝල් මීනින් එක මොකක්ද කියලා මම නෝට් ඩවුන් කරනවා කියලා. එතකොට ඔයා දැන් ඕවරෝල් මීනින් එක ගන්න ඕන නම් ඔයා හොඳට තවත් ඇටෙන්ෂන් එක දීලා පොඩ්කාස්ට් එක අහනවානේ. අන්න ඒක තමයි ඇක්ටිව් ලිස්නින් වලදී වෙන්නේ. අර නිකම් මොහේ අහන්නම් වාලේ අහනවා නෙමෙයි මොකක් හරි අරමුණක් ඇතුව. මොකද එක්සෑම් එකේදී කරන්නේ මේකනේ. එක්සෑම් එකේදී ඔයා ඇක්ටිව් ලිස්නර් කෙනෙක්. ඔයා හොඳට අහන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ප්‍රශ්නෙට උත්තරේ මිස් වෙනවා. අන්න ඒ ස්ට්‍රැටජි එක පාවිච්චි කරන්න ගෙදරදී ඔයාගේ listening abilities develop කරගන්න. අහන්නම් වාලේ පොඩ්කාස්ට් අහන්න එපා. අහන්නම් වාලේ නිවුස් අහන්න එපා. ඒකේ තේරුම මොකක්ද කියලා තේරෙන විදිහට තේරුම් ගන්න පුළුවන් විදිහට ඇක්ටිව් ලිස්නර් කෙනෙක් විදිහට ඔයා යෙදේ කරන්න. අන්න එහෙම කළොත් ඔයාලට ගොඩක් සාර්ථක වෙන්න පුළුවන්. හරි ඉක්මනට ඔයාගේ listening abilities ඔයාලට develop කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී මම තව පොයින්ට් කීපයක් කියන්න ඕනේ. ඔයා මොකක් හරි ප්‍රැක්ටිස් එක්සෑම් එකක් කරනකොට හරි එහෙම නැත්නම් ඔයාගේ එක්සෑම් එක දවසේ හරි වැදගත්ම වචනේ තමයි කන්සන්ට්‍රේෂන් කියන එක. කන්සන්ට්‍රේෂන් කියන එක ඔයා එක්සෑම් එක පටන් ගන්න තප්පරේ ඉඳලා අවසාන වෙන තප්පරේ වෙනකම් ඔයා තුළ හොඳ කන්සන්ට්‍රේෂන් එකක් තියෙන්න ඕනේ. කන්සන්ට්‍රේෂන් එක නැතුව යොත් කොහෙද හරි හිතනවා වීඩියෝ එක අහලා ඉන්න ගමන් ඔයාගේ කන්සන්ට්‍රේෂන් එක නැති වෙනවා. මොකක් හරි දෙයක් ඉන්න. ඇහෙන සද්දයක් හරි මොකක් හරි ඉන්න. එහෙම වෙලා කන්සන්ට්‍රේෂන් එක නැති වුණොත් සමහර ලාවට ඔයා ඊළඟට ආපහු කන්සන්ට්‍රේට් කරන වෙලාව වෙනකොට ඔයාට ප්‍රශ්න 3-4ක් මගහැරිලා. ඊට පස්සේ මේ ප්‍රශ්න 3-4 ගැන හිත එක්සෑම් එකේ ඉතුරු ටිකත් අවුල් යන්න පුළුවන්. ඒ නිසා වැදගත්ම දෙයක් තමයි ඔයා ප්‍රැක්ටිස් කරනකොට දැන් ගෙදරදී උනත් නිදහස් නිස්කලංක තැනකට ගිහිල්ලා ප්‍රැක්ටිස් කරන්න try කරන්න. වටපිටාවේ හැමදේම සින්දු අහා ඊට පස්සේ ගෙදර කට්ටියගේ සද්ද ටීවී එකේ සද්ද ඔය හැමදේමත් එක්කලා එක්සෑම් එකක් කරන්න try කරන්න එපා. නිදහස් නිස්කලංක තැනකට ගිහිල්ලා තමන්ගේ කාමරේ දොර වහගෙන හරි ප්‍රැක්ටිස් කරන්න බලන්න. කන්සන්ට්‍රේෂන් කියන එක හරිම වැදගත් එක්සෑම් එකේදී. අනිත් එක තමයි එක්සෑම් එකේදී ඒ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්. ඔයා කොච්චර ප්‍රැක්ටිස් එක්සෑම් වලදී ඉන්ස්ට්‍රක්ෂන් ෆලෝ කරත් එක්සෑම් එකේදී අනිවාර්යයෙන්ම ඔයා හරිම කෙයාර්ෆුල් විදිහට ඒ ඉන්ස්ට්‍රක්ෂන් මොනවද කියලා ෆලෝ කරන්න ඕනේ. ඒවා කියවන්න ඕනේ. මොකද සමහරලාට කියලා තියෙනවා 2 words no more than 3 words. අන්නේ විදිහට ඒගොල්ලෝ ඉන්ස්ට්‍රක්ෂන් කියලා දෙනවා. අන්නේ ඉන්ස්ට්‍රක්ෂන් මොනවද කියලා කියවලා ඒවා හරියටම ෆලෝ කරන්න. ඒක හරියම වැදගත්. මොකද නැත්තම් ඔයා ඒ ඉන්ස්ට්‍රක්ෂන් ෆලෝ කරන්නේ නැත්තම් එතනදිත් ඔයාට ඔයාගේ ලකුණු අඩු වෙන්න පුළුවන්. ඊළඟට තමයි දැන් මේ listening exam ගත්තාම question types තියෙනවා. එක එක වර්ගයේ question types තියෙනවා. ඔයගොල්ලෝ Google කරලා බලුවොත් එහෙනම් YouTube එකේ බලුවොත් එක එක ප්‍රශ්නේ එක එක වර්ගයේ ප්‍රශ්න හොයාගන්න පුළුවන්. ඔයාලට අන්නේ different types question මොනවද කියලා ටිකක් ස්ටඩි කරන්න. ස්ටඩි කරලා මම ඒව ගැන මෙතන කතා කරන්නේ නැහැ. ස්ටඩි කරලා බලලා අන්න ඒවට ප්‍රිපෙයාර් වෙන්න ඒ different types question මොනවද ඉන්නේ ඒවට කොහොමද face කරන්න ඕන කියලා. අනිත් එක තමයි ඔයා හිතන්නකෝ listening practice exam එකක් කරනවා කියලා. practice exam එකක් කරනවා වුණත් ඔයා ඔයාගේ recording එකට එකපාරකට වඩා අහන්න එපා. සමහරු ඉන්නවා recording එක අහගෙන යන ගමන් පොඩ්ඩක් තේරුම් නැහැ කියලා හිතනවා පොඩ්ඩක් pause කරලා ආයෙ චුට්ටක් පස්සට ගන්නවා. අදට විතරක් මේක කරනවා. අන්න ඒ විදිහට කවදාවත්ම කරන්න එපා. මොකද exam එකේදී කිසිම වෙලාවක ඔයාට දෙපාරක් නම් audio එක අහන්න හම්බෙන්නේ නැහැ. එක වචනයක්වත් දෙපාරක් අහන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා audio එක පටන් ගත්ත වෙලාව ඉඳන් අර මම කිව්වා වගේ concentration එක තියාගෙන අන්තිම වෙනකම්ම කරගෙන යන්න. time schedule කරලා හරියට time එකට practice කරන්න. time එකට practice කරේ නැත්නම් ඒකත් එතන ලොකු issue එකක් වෙනවා. time එකට practice කරන්න.
ඔඩියෝ එක එකපාරකට වඩා අහන්න මේ එක පේපර් එකක් කරනකොට ඒක අහන ගමන් උත්තරේ ලියාගෙන යන්න කොයිම වෙලාවකවත් වීඩියෝ ඔඩියෝ එක පෝස්ට් කරලා ආයෙ පස්සේ කරලා අහන්න යන්න එපා. ඒක හරිම ඒ කියන්නේ ඔයාලට හිතුනට අනේ මට ලකුණු අඩු වෙන්නේ කියලා. ඒක ඔයාගේ ඕවරෝල් ආගේ ස්කිල්ස් ඩෙවලොප් වෙන එකට හරිම බාධාවක්. එහෙම වෙන එක නිසා කොහොමවත් මෙහෙම කරන්න යන්න එපා. මගේ අරුණත් මගේ අරිච්ච කේමම තියලා ඊළඟ ප්‍රශ්නට යන්න. ඊළඟ ප්‍රැක්ටිස් පේපර් එක කරනකොට ඒක ඒ වගේ ප්‍රශ්නයක් මග නොහැරෙන විදියට. මොකද ඔයාලට ඒක මග හැරෙන්න හේතුවක් තියෙනවා. ඔයාගේ කන්සන්ට්‍රේෂන් එක මම කිව්වා වගේ කන්සන්ට්‍රේෂන් එක නැති එක. ඒක ඊළඟ පේපර් එක ඊළඟ කරනකොට හොඳටම කන්සන්ට්‍රේට් කරලා ප්‍රශ්න හැමකටම උත්තර ලියන්න බලන්න. පෝස්ට් කරලා නම් කවදාවත් එකම රෙකෝඩින් එක දෙපාරක් තුන්පාරක් අහලා එක්සෑම් කරන්න එපා. ඉතින් මේ ටික තමයි මම අද listening ability එක develop කරගන්න ගැන කතා කරන්න හිතුවේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එනවා ඔයගොල්ලන්ටම සුබ දවසක්.